මම කියලා දෙන්නේ කොහොමද Node.js app එකක් අපි Dockerize කරන්න කියලා. හරි. එහෙමනම් මුලින්ම ඔයාලට පුළුවන් Visual Studio Code හරි ඔයාලා කැමති edit එකක් use කරන්න. මම මෙතන අලුත් folder එකක් open කරගෙන තියෙන්නේ Docker YouTube කියලා. ඊට පස්සේ මම මෙතන මේක මෙහෙම right click කරලා open in integrated terminal කියන එක click කරනවා. හරි. ඊට පස්සේ අපිට terminal එක Visual Studio Code එක ඇතුලේ මේ විදිහට open කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම clear command එකක් ගන්නවා. හරි. මුලින්ම අපි npm init කියන command එකෙන් initialize කරගන්න ඕනේ npm project එකක්. දැන් මෙතන ඔයාලා නිකම් int එක ගහගෙන යන්න. එතකොට normal default values ටිකම මේ ටිකට අපිට දාගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලට වැටෙයි මෙතන package.json කියලා file එකක්. හරි. ඊට පස්සේ මම මේකට express use කරනවා. ඒතර express use කරනවා නම් අපි මුලින් මේක install කරගෙන ඉන්න ඕනේ npm package එක. ඒතර npm I can install express -- save. හරි. එහෙනම් අපිට express එකට අදාළ node modules ටිකත් ඇවිල්ලා ඇති. දැන් package.json file එකක් බැලුවොත් ඔයාලට පේනවා index.js කියලා මෙතන main entry එක විදිහට තියෙනවා. එහෙනම් අපි main.js file එක මේකේ හදා ගන්න ඕනේ. හරි. එහෙනම් new file ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ index.js කියලා දෙන්න. හරි. ඊට පස්සේ දැන් මෙතන මුලින්ම අපි server එක හදාගෙන port එක දීලා up කරගන්න එක තමයි මෙතන මේ file එකේ mainly කරන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් API request එකක් ගහලා ඒ කියන්නේ get request එකක් දීලා මේක localhost එකේ වැඩද කියලා මුලින්ම බලන්න. එහෙමනම් මුලින්ම අපිට පුළුවන් var express require express. හරි. ඊට පස්සේ මේ express එකෙන් අපි app එකක් initialize කරගන්නවා. හරි. ඊට පස්සේ port එක අපි දෙන්න ඕනේ var port මම 3000 කියලා දෙන්න. හරි. අපි එහෙමනම් දැන් මේ app එක අරගෙන අපි get request එකක් ගහමු app.get. ඊට පස්සේ මෙතන slash එක ගහමු. මෙතන function request එක තියෙනවා response එක තියෙනවා. මම මේක මෙහෙම ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන මොකක් හරි print එකක් දාන්න. ඒතර res.send මෙතන දෙත හැකි hello world. එහෙමනම් අපි app get එකට හැදුවා. ඊට පස්සේ අපි port එක දෙන්න ඕනේ. ඒතර app.listen function මෙතන console log එකක් දෙමු. server started on port 3000. හරි. එහෙනම් මේක save කරගන්න පුළුවන්. ඔයාලට save කරගෙන මෙතන පුළුවන් node දීලා මෙතන අපේ file එකේ නම index.js. ඒතර index.js කියලා දෙන්න. හරි. එතකොට server එක run වෙලා තියෙනවා port 3000 වල කියලා අපිට බලා ගන්න පුළුවන්. හරි. ඔයාලා ඊට පස්සේ localhost 3000 කියලා ගියොත් මෙතන hello world එක මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි. එහෙනම් දැන් ඊළඟට අපි docker file එක හදමු. ඊට කලින් මෙතන ඔයාලට මේ react logo එක වැටෙනවා ඇති. ඒක ඔයාලට වැටෙන්නේ නැතුව ඉතින් මගේ මේ react එකටම මේක cache වෙලා මෙතන react icon එක වැටෙන්නේ. එහෙමනම් දැන් අපි අපේ server එක locally up කරගෙන තියෙනවා. හරි. මම මේ close කරලා දාන්නම්. clear. හරි. මෙතන ඔයාලට පුළුවන් new file ගිහිල්ලා dockerfile කියලා දෙන්න. මේක තමයි docker වල සාමාන්‍යයෙන් අපි කෙලින් ෆයිල් එක හදද්දි docker file කියලා තමයි දෙන්නේ. එහෙනම් මුලින්ම අපිට පුළුවන් from ඒ කියන්නේ මේ from කියලා කියන්නේ මොන image එකද? ඒතකොට from node. අපේ image එක තමයි node.js image එක තමයි අපි use කරන්නේ. ඒතකොට from node ඊට පස්සේ tag එක දෙන්න ඕනේ version එක අපි latest කියලා දෙනවා. එහෙනම් මෙතනින් පස්සේ වෙන ටික work directory තමයි වෙන්නේ. එහෙනම් අපි මුලින්ම මෙතන දෙන්න ඕනේ work dir මෙතන අපිට දෙන්න පුළුවන් app කියලා මේ විදිහට. sorry මෙතන app එක මේ විදිහට එන්න ඕනේ /app. හරි. ඊට පස්සේ දැන් අපි මේ ඉන්න directory එකට අපි මෙන්න මේ ටික copy කරගන්න ඕනේ මෙතනින් පස්සේ වෙන ටික. එතකොට dot මෙතනින් පස්සේ අපි ලියන්න ඕනේ මොනවද වෙන්න ඕනේ කියලා. එතකොට මුලින්ම npm install run කරන්න ඕනේ. එතකොට run npm install. ඊට පස්සේ අපි port එක expose කරගෙන ඉන්න ඕනේ. එතකොට expose port එක 3000. එතකොට දැන් මේ 3000 කියන port එකත් එක්ක තමයි අපේ container එක ගනුදෙනු කරන්නේ.
දැන් අපි මේ ඇප් එක ලෝන්ච් කරද්දි මොකක්ද වෙන්න ඕන කියන එක අපි කියන්න ඕනේ. ඒක අපි කියන්නේ entry point එක. ඒතර entry point මෙතන මුලින්ම තියෙනවා node. ඊට පස්සේ අපේ entry point file එක දෙන්න ඕනේ. මෙතන file එක තමයි index.js කියන file එක. index.js. මෙතනත් මේ විදිහට quotes දාන්න ඕනේ. හරි. අපි දැන් docker file එක හදාගෙන ඉවරයි. මේක මේ විදිහට save කරගන්න පුළුවන් ඔයාලට. මේක install කරලා තියෙන docker client එක start කරගන්න මේ විදිහට. හරි. docker desktop is running කියලා වැටලා තියෙනවා. එහෙමනම් අපිට දැන් පුළුවන් මෙතන docker container එක හදාගන්න. අපිට පුළුවන් මේ විදිහට docker build t ඊට පස්සේ අපි දෙන්න ඕනේ අපේ username එක. එතකොට docker profile එකේ username එක ඔයාලගේ දෙන්න මෙතන දෙන්න ඕනේ අපේ docker image එක node. මෙතන දෙන්න ඕනේ image එකත් එක්ක tag එක දෙන්න පුළුවන්. latest. හරි. ඊට පස්සේ දැන් මේක අපි ඉන්න terminal එකේ එතනම හින්දා අපිට මෙන්න මේ විදිහට dot එකකින් ඒක දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති sending build context to docker daemon කියලා අපේ process එක වෙනවා. මේ විදිහට දැන් මේක pull කරගන්නවා docker hub එකෙන් node.js image එක. ඔයාලට පේනවා මෙතන download වෙනවා. පොඩි වෙලාවක් යයි මේකට. පේනවා අපේ download එක complete වෙලා තියෙනවා. pull එක complete වෙලා තියෙනවා. එහෙමනම් ඔයාලට මේක බලා ගන්න පුළුවන් දැන් අපේ entry point එක වැඩ කරලා තියෙනවා. expose වෙලා තියෙනවා port එක. ඒ වගේම දැන් අපිට බලන්න පුළුවන් docker images මොනවද කියලා. හරි. දැන් ඔයාලට මේක බලා ගන්න පුළුවන් docker images වල තියෙනවා අපි හදපු මෙන්න මේ image එක. හරි. අන්න run කරන්න අපිට පුළුවන් මෙහෙම docker run p 3000 ඊට පස්සේ අපි මෙතන දෙන්න ඕනේ මෙතන මේක නම් copy කරන්න space හරි enter. හරි. ඊට පස්සේ ඔයාලා නිකන් ගිහිල්ලා localhost එක ගහලා බැලුවොත් මේ විදිහට එනවා. තව අපිට පුළුවන් මේක දැන්ට control C එකක් ගහන්න. මේක මම වෙනම terminal එකක් ගන්නම්. clear. අපි බලමු මේකේ මොනවද දැන්ට ඔක්කොම run වෙන containers ටික කියලා. හරි. ඔයාලට පේනවා container ID එක මුලින්ම තියෙන එක අපේ දැන් මම දාපු username එකයි node කියලා වැටලා දිනවා අපි ගහපු tag එකත් එක්ක. ඊට පස්සේ ports ටික තියෙනවා. කියන්නේ 0.0.0 3000. එතකොට අපි මේක දැන් ගියාම localhost 3000 එකට මේ විදිහට hello world එක බලා ගන්න පුළුවන්. හරි. එහෙමනම් මම අද වීඩියෝ එකෙන් කරේ කොහොමද NodeJS application එකක් අපි Dockerize කරගන්නේ කියන එක. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.